තනිකම කියන්නේත් එක අතකට සැනසීමක් බං. උඹට හිතෙන්නේ නැද්ද ඒක මාර නිදහසක් කියලා? තනිකම කියන්නේ පට්ට වේදනාවක්. හැබැයි අපි ඒක එළියට පෙන්නන්නේ නෑ. අපි ඒක හිත ඇතුලේ හංගන් ඉන්නවා බං. ඒත් බං තනිකමට හුරු වුණාම ඒ දැනෙන වේදනාව අඩුයි කියලා උඹට හිතෙන්නේ නැද්ද? එහෙම නෑ බං. තනිකමට හුරු වෙනවා කියන එක කරන්න බැරි වැඩක්. තනි වුණාම හැමදේම හරි ඉක්මනට එපා වෙනවා බං. හැබැයි ඒ තනි වෙන හැම වෙලාවකම අපි අහන් ඉන්න කවුරු හරි ඉන්නවනම් ජීවිතේ මෙහෙම එපා වෙන්නේ නෑ බං. මගේ ගමනේ සිටියම මගේ ඔළුවේ ඇඳි කරම පමණට වඩා කතා දැන් ඇති කරම උදව් පුළුවන් විදිහට හැමෝටම ලැබෙවි මට ඒව හොඳ හිත පසුවට හිනවයි වැදගත් මට කවදාත්.